ආයුබෝවන් කියලා මගේ යාළුවෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු ලංකාවේ ප්‍රසිද්ධ වෙබ්සයිට් එක මේ වෙනකොට කොහොමද වාහන මිල තියෙන්නේ කියලා. අද අපි බලන්න හැබැයි විශේෂයෙන්ම Suzuki Every van රථවල මේ දවස්වල ප්‍රයිස් කොහොමද කියලා. අපි බලමු 2015 වගේ වාහනයක් 2015 16 වගේ අතර කාලේ වාහනයක මිල මේ දවස්වල කොහොමද Suzuki එවිරි වාහනයක. සාමාන්‍යයෙන් මේ වෙනකොට 2016 15 වාහන ලක්ෂ 60 56 51 64 55 ඒ වගේම මෙතන මේ ටර්බෝ වාහන සමහර ඒවා තියෙනවා 69යි ජොයිනි 56ටත් තියෙනවා ජොයිනි. එතන ජොයිනියක් වෙනවා 62යි ජොයිනියක් 65යි සෙමි ජොයිනියකුත් 65ට ගිහින් තියෙනවා. පොඩ්ඩක් 2016 15 අතර වාහන. මෙතනත් තියෙනවා 2051ට බලමු අපි ඒක සෙමි ජොයිනිද ජොයිනිද කොහොමද කියලා. Suzuki Every Johnny original seat set paint. ඔව්. ඒ කියන්නේ සාමාන්‍ය ලක්ෂ 51 ඉඳන් ගන්න පුළුවන්. 60යි 50යි අතර සාමාන්‍ය මේ දවස්වල Suzuki Every 2016 15 අතර වාහන යනවා. ඉතින් වැඩියෙන් තියෙන ඒවාත් තියෙනවා ලක්ෂ 74ට. ඒක වැගන් එකක්. 54ට තියෙනවා. 54ට තියෙන එක අපි බලමු. ඒක නම් PA limited එකක් වගේ. අපි බලමු ඕනනම් ෆොටෝ ටික. අපි බලමු තියෙනවා Suzuki Every එකක් 2015. ඒක 53ක් වෙනවා. ෆස්ට් ඕනර් වාහන ක්‍රිප්ටොනික් හැබැයි. වාහනේත් හොඳයි. අපි බලමු මේ වගේම 2017 18 19 20 අතර වාහනක් කොහොමද කියලා. ආයි මේ වගේ වීඩියෝ එකකින් ආයි හම්බ වෙමු. මේ දවස්වල වාහන මිල පොඩ්ඩක් අඩු වෙමින් තමයි පවතින්නේ. ඉතින් අලුත් වාහන වැඩිපුර එනකොට පරණ වාහන ගණන් අඩු වෙන අලුත් වාහනයක් ගන්නවා නම් ඒත් අපිට කතා කරන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය Suzuki Every වාහන වගේම මිනි වෑන්, ඒ වගේම Toyota raise එක වගේ වාහන අවශ්‍ය නම් අපිට කෝල් එකක් දෙන්න. වාහන මිල මේ වෙනකොට සාමාන්‍ය තත්ත්වයක තියෙන්නේ. ඒක අඩු වෙනවා. ඉතින් ඇත්තටම හොඳ කාලයක් වාහනයක් ගන්න.